අපි රියසෙවනින් ඔයාලට ගෙනල්ලා තියෙන්නේ Toyota Avanza එහෙම නැත්නම් Daihatsu Xenia කියන vehicle එක. ඉතින් වීඩියෝ පටන් ගන්න කලින් අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ SS Enterprise ආයතනයට අපිට මේ වාහනේ රිවිව් එක ලබා දුන්නාට. ඉතින් SS Enterprise ආයතනයට යන්න කවුරු කැමති කවුරු ඉන්නවා නම් අපි පල්ලෙහා contact details ඔක්කොම දාලා ඇති. ඉතින් විශ්වාසවන්ත විදිහට වාහනයක් ගන්න යන පුළුවන් තැනක් තමයි SS Enterprises කියන්නේ. දැනට අවුරුදු ගානක් තිස්සේ වාහන ශ්‍රේෂ්ඨ ඉන්න ආයතනයක්. ඉතින් මේ වාහනේ ගැන කතා කරොත් Toyota Avanza එහෙම නැත්නම් Daihatsu Xenia කියන වාහනේ නිෂ්පාදනය කරලා තියෙන Daihatsu සමාගම විසින් Toyota සමාගමත් එක්ක එකතු වෙලා ඉතින් ඒකෙන්ම තේරෙනවා අපිට මේක හොඳ reliable efficient වාහනයක් කියලා. ඒ කියන්නේ repair cost එකකුණත් ලොකු cost එකක් නැති වාහනයක් කියන එක තමයි ඒකෙනුත් අපිට හැඟ වෙන්නේ. ඉතින් මේ වාහනය ගැන කතා කරොත් මේක මුලින්ම ඒ කියන්නේ මේ වාහනේ නිපදවන්නේ ඇත්තටම මැලේසියා, ඉන්දුනීසියා වගේ මාකට්ස් වලට තමයි මේ වාහන නිෂ්පාදනය කරන්නේ. ඉතින් ඒ රටවලට ගියහම බලා ගන්න පුළුවන් මේ Avanza කියන වාහනේ ඇත්තටම ගොඩක් ප්‍රසිද්ධ වාහනයක් ඒ මාකට්ස් වල. ලංකාවෙත් ගොඩක් කට්ටිය ගන්න වාහනයක්. නමුත් අපිට වැඩිය බලා ගන්න පුළුවන් වාහනයක් නෙවෙයි. ඉතින් මේකේ තියෙන විශේෂත්වය තමයි මේක 7 seater vehicle එකක්. ඉතින් දැනට මං හිතන්නේ මාකට් එකේ තියෙන ගණන් අඩුම විලෙන් අඩුම 7 seater vehicle එක තමයි මේ Toyota Avanza කියන්නේ. ඉතින් මේකේ ජෙනරේෂන්ස් ගැන කතා කරොත් මේක ඉස්සෙල්ලාම නිපදෙන්නේ 2003 දී. ඉතින් 2003 ඉඳලා 2011 වෙනකම් ෆස්ට් ජෙනරේෂන් නිපදවලා තියෙනවා. ඉතින් 2011 ඉඳලා 2021 වෙනකම් සෙකන්ඩ් ජෙනරේෂන් නිපදවලා තියෙනවා. ඒ කියන්නේ අපේ අද ගෙනාලා තියෙන ජෙනරේෂන් එක. ඉතින් 2021 ඉඳලා තර්ඩ් ජෙනරේෂන් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් අපිට නම් ලංකාවේ බලා ගන්න හම්බෙන්නේ නැහැ තර්ඩ් ජෙනරේෂන් එක. මොකද අපේ ඉම්පෝර්ට් බෑන් එකක් අහන්නේ. ඉතින් අලුත් ජෙනරේෂන් එක ලංකාවට ඇවිල්ලා නැහැ. මේක තමයි බලා ගන්න පුළුවන් ලේටස්ට්ම ජෙනරේෂන් එක. ඉතින් වැඩි දුරට කතා කරනවා අපි අද රිවිව් එකට යමු. මේ ඔබේ වාහන සීනි සැබෑ කර ලංකාවේ එකම සෙනරිය සෙවන සමගින් මම චානල්. ඉතින් Toyota Avanza ගේ එන්ජින් එක පැත්තටම අපිට බලා ගන්න පුළුවන් මේකේ එන්නේ 1.5 liter inline 4 cylinder naturally aspirated petrol engine එකක්. ඉතින් මේ එන්ජින් එකේ power ගැන කතා කරොත් උපරිම brake horsepower 106ක් නිපදවන RPM එක 6000 දී. ඒ වගේම උපරිම newton meters 136ක් නිපදවන RPM එක 4200 දී. ඉතින් මේක ටිකක් high revving engine එකක්. ඉතින් max power එකට ගන්න මේක ගොඩක් සාමාන්‍ය මට්ටමකට rev කරන්න ඕනේ. ඉතින් ඒකෙන් කියන්නේ අපිට වැඩි power එක අවශ්‍ය නැතිලාට අපිට ලාවට පාගලා මේකේ හොඳ fuel economy එකක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම අවශ්‍ය නම් ටිකක් වැඩිපුර පෑවුවම අපිට මේකේ maximum power output එක ලබා ගන්න පුළුවන්. ඉතින් මේකේ gear box එක ගැන කතා කරොත් මේකේ 5 speed manual option එකකුත් එනවා. නමුත් ලංකාවේ ගොඩක් වෙලාවට බලා ගන්න හම්බෙන්නේ 4 speed automatic option එක. ඉතින් automatic gear box එකක් තමයි මේකේ එන්නේ. ඉතින් අපි දන්නවා සාමාන්‍යයෙන් CVT gear box තමයි සාමාන්‍ය smoothම අපි කියන්නේ. කියන්නේ smoothම driving එකට හරියන්නේ CVT gear boxes. නමුත් auto gear boxes වල CVT gear boxes වල පොඩ්ඩක් බර අදීමේ හැකියාව තියෙනවා. යාර බර දරා ගන්න පුළුවන් හැකියාව තියෙනවා automatic gear boxes වල. ඉතින් මේ වාහනේ 7 seater vehicle එකක් හින්දා සාමාන්‍ය වාහනකට පොඩ්ඩක් බර වැඩිපුර පටවන්න වෙන හින්දාද මන්ද මෙයාලා automatic option එකට ගිහින් තියෙන්නේ. ඒ වගේම ඉතින් තව දේවල් තියෙනවා. CVT gear box එකක් repair කරන්න හරි අමාරුයි. නමුත් automatic gear box එක එච්චර අමාරු නැහැ repair කරන්න. repair cost එකක් ගොඩක් අඩුයි. ඉතින් ඒ වතින් ගත්තම හරිම efficient vehicle එකක් කියලා මේක කියන්න පුළුවන්. මේකේ fuel tank එක ගැන කතා කරොත් ලීටර් 45ක fuel tank එකක් යනවා මේ vehicle එකේ. ඉතින් ප්‍රමාණවත්. මේකේ fuel consumption එක ගැන කතා කරොත් සාමාන්‍යයෙන් ලීටරයට කිලෝමීටර් 8,000ක් අතර කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා ටවුන් එකේ ගොඩක් නගර බද ආශ්‍රිත එලවනවා නම් ගොඩක් වෙලාවට ලීටරයට කිලෝමීටර් 8ක් 9ක් තමයි කරන්නේ මේ එන්ජින් එකෙන්. ඉතින් දුර වගේ යනවා නම් සාමාන්‍ය ලීටරයට කිලෝමීටර් 14ක් 16ක් කරගන්න පුළුවන්. ඔයා වැඩි පා ගන්න නැතුව යනවා. ඒ කියන්නේ සාමාන්‍ය විදිහට එලවනවා නම් සාමාන්‍ය ලීටරයට කිලෝමීටර් 14ක් 16ක් කරගන්න බැරි කමක් නැහැ මේ වාහනේ. ඉතින් මේකේ සර්විස් කොස්ට් එක ගැන කතා කරලා සාමාන්‍යයෙන් 20000ක් විතර යන්න පුළුවන්. ඉතින් ඔයා කරන තැන යූස් කරන ඔයිල් මේ හැමදේම මේක වෙනස් වෙනවා. ඉතින් ලොකු සර්විස් කොස්ට් එකක් යන්නේ අපි අනිත් වාහනයක බලද්දි මේක 7 seater vehicle එකක් වුණා කියලා ලොකු කොස්ට් එකේ වෙනසක් වෙන්නේ නැහැ. ඉතින් ඔයාලා හිතනත් මේක 7 seater vehicle එකක් නෙමෙයි මේක SUV එකක් කියලා. නෑ මේක SUV එකක් නෙවෙයි මේක MPV එකක්. ඒ කියන්නේ multi purpose vehicle එකක්. ඒ කියන්නේ SUV එකක් කාර් එකක් අතර බ්‍රිජ් එක පොඩ්ඩක් ගැප් කරන vehicle එකක් තමයි මේක එන්නේ. ඉතින් 7 seater vehicle එකක් ගොඩක් අට දාන්න පුළුවන්. හොඳ ground clearance එකක් තියෙනවා. හොඳ ඉඩක් තියෙනවා. නමුත් SUV එකක් වගේ ගොඩක් off road යන්න අර rugged use එකට පාවිච්චි කරන්න පුළුවන් වාහනයක් නෙවෙයි. මේක city driving වලටම හදපු වාහනයක්. ඉතින් ඔය තමයි මේකේ engine bay එක කියන්න තියෙන්නේ. අපි එහෙනම් මේකේ exterior පැත්තට යමු.
ඉතින් අපි මේ එක්ස්ට්‍රේක් ගැන කතා කරන්න කලින් මේක බොඩි එක ගැන පොඩ්ඩක් කතා කරලා ඉමු. මේකේ එන්නේ යුනි බොඩි ඩිසයින් එකක්. ඒ කියන්නේ අර chassis on frame ඩිසයින් එකක් නෙවෙයි මේකේ යුනි බොඩි ඩිසයින් එක මේ වාහනේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එක්ස්ට්‍රේක් පැත්තට අපිට බලා ගන්න පුළුවන් මේ වගේ අපේ ලයිට් එක ඇවිල්ලා තියෙනවා මේ වෙහිකල් එකේ. හැලජන් හෙඩ්ලයිට්ස් එක ඇවිල්ලා තියෙන LED ඔප්ෂන් එකක් මේ වාහනේ එන්නේ නැහැ. ඉතින් මම ඉතල කිව්වා වගේ මේක cost effective අතින් උපරිම කරන්න හදපු වාහනයක් තමයි මේ Avanza කියන්නේ. ඒ කියන්නේ අඩුම මිලට පුළුවන් තරම් හොඳ වාහනයක් ලබා දෙන්න උත්සාහ කරපු වාහනයක් තමයි මේ Avanza කියන්නේ. ඉතින් මේකේ ගොඩක් fancy options නෑ. ඒ කියන්නේ අනවශ්‍ය luxury options නෑ. අවශ්‍ය ටික විතරයි තියෙන්නේ. ඉතින් ඒකින්ද මෙයාලා ගොඩක් මේ cost එක අඩු කරගන්න හැකි වෙලා තියෙනවා. ඉතින් මේකේ එක්ස්ට්‍රා පැත්තට ආවම බලා ගන්න පුළුවන් සාමාන්‍ය normal wood එකක් තමයි එන්නේ. නෝන ලස්සන body lines ටිකක් එහෙම ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒක continue වෙලා තියෙනවා buff එකට පුස්ලා බලා ගන්න පුළුවන් ඉස්සරහ bump එකට. ඉතින් මේකේ ඉස්සරහ shell එක ගත්තම chrome සහ black යන colours දෙකෙන්ම මේ shell එක ඇවිල්ලා තියෙනවා කියලා පේනවා. ඉතින් LED headlights එන්නේ නැහැ. මේකේ halogen headlights ඇවිල්ලා තියෙන්නේ. මේකේ අපිට fog lights බලා ගන්න පුළුවන්. ඉතින් මේ fog lights ගොඩක් උපකාරක වෙනවා. ඉතින් රැට වගේ යද්දි සාමාන්‍යයෙන් අපේ headlight එකකට වඩා ලොකු තවත් අපේ visibility එක වැඩි කරනවා ඇත්තරම් පාරේ යද්දි. ඉතින් air vents බලා ගන්න පුළුවන් මෙතන උඩින් සහ යටින් බලා ගන්න පුළුවන් අපේ air vents. ඉතින් මේකේ side එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ ලස්සන design එකක් ඇවිල්ලා තියෙනවා. මේ වගේ පොඩ්ඩක් පල්ලෙහාට ඇවිල්ලා තමයි බම්ප් එක design වෙලා තියෙන්නේ. ඉතින් මුලින්ම දැක්කම මටත් හිතුනේ නිකන් මේකට light එකේ ලුක් එකක් තියෙනවද නේද කියලා පොඩ්ඩක් ලයිට් එක පොඩ්ඩක් උස්සලා පුම්බලා වගේ නේද කියලා ඉතින් පොඩි සමානකමක් තියෙනවා. ඉතින් ඇත්තට මේක ඩයහඩ් සමාගම තමයි නිර්මාණය කරලා තියෙන්නේ. එකම සමාගමෙන් නිර්මාණය කරලා තියෙන්නේ. සමාජයට එකම ඩිසයින් වැඩ කරක් දන්නේ නැහැ මේ වාහන දෙකටම. ඉතින් සයිඩ් එකෙන් බලා ගන්න පුළුවන් මෙතනින් අපිට VVTi කියලා ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මේකේ variable valve timing intelligence කියන option එක තමයි මේකේ ඇවිල්ලා තියෙන්නේ. ඉතින් tyres වලට ආවම බලා ගන්න පුළුවන් මේකේ 15 inch alloys තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේකේ brakes ගැන කතා කරොත් මේක ඉස්සරහට disc brakes ඇවිල්ලා පිටිපස්සට drum brakes ඇවිල්ලා තියෙන්නේ. ඉතින් පෞද්ගල හිතනවා මේක 7 seater vehicle එකක් හින්දා පිටිපස්සට disc brakes ආවනම් හොඳයි කියලා. ඉතින් මේකේ suspension ගැන කතා කරොත් ඉස්සරහට ඇවිල්ලා තියෙන්නේ mac suspension system එකක් පිටිපස්සට ඇවිල්ලා තියෙන live axle suspension system එකක් coil spring එක. ඉතින් මේ ground clearance එක ගැන කතා කරොත් ඔයාලා බලා ගන්න පුළුවන් හොඳ ground clearance එකක් තියෙනවා. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ car එක SUV එක අතර gap එක පොඩ්ඩක් ඒක අඩු කරන වාහනයක් තමයි මැදට තමයි මේක බලා ගන්න පුළුවන් ඉන්නේ. මොකද මේක MPV එකක් හින්දා. ඉතින් කාර් එකක් තරම් පහතත් නැහැ, SUV එකක් තරම් උසත් නැහැ. නමුත් හොඳ ground clearance එකක් තියෙනවා. ඉතින් අපි ගොඩක් අපි දකින crossover SUVs වල තියෙනවා වගේ හොඳ ground clearance එකක් තියෙනවා. ඉතින් ගොඩක් කට්ටිය කැමතිත් මේ crossover SUVs ගන්න. ඒකනේ ඉතින් මෑත කාලේ crossover SUVs ලෝකේ පුරාම ප්‍රචලිත වෙලා තියෙනවා. ඉතින් මේ වගේ හේතු නිසා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් normal mirror තමයි ඇවිල්ලා තියෙන්නේ. අපිට blinkers එන්නේ නැහැ. ඒ කියන්නේ අපේ signal lights එන්නේ නැහැ. සයිඩ් එකෙත් අපිට බලා ගන්න හම්බෙන්නේ නැහැ signal lights මේ වාහනේ. ඉතින් මේකේ දොරවල් පොඩ්ඩක් ගැන කතා කරොත් හොඳට ඕපන් වෙනවා බලා ගන්න පුළුවන්. හොඳ ඉඩක් තියෙනවා. වාහනට ලේසියෙන් නගින්න කරන්න පුළුවන්. ඒ වගේම ගොඩක් පළල්වට දොරවල් ඕපන් වෙනවා. ඉතින් අපි මේකේ pull up door handles තමයි ඇවිල්ලා තියෙන්නේ. අපිට chrome door handles බලා ගන්න පුළුවන් වාහනේ පුරාවටම. ඉතින් ඒකෙන් පොඩි look එකක් මේ වාහනට ඇවිල්ලා තියෙනවා. ඉතින් පිටිපස්සට ඔයාලට බලා ගන්න පුළුවන් හොඳට මේ වගේ ඕපන් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක ආයෙක ඇවිල්ලා තියෙන beige interior එක මේ වගේ තව brown සහ black interiors බලා ගන්න පුළුවන්. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ ලීටර් 45ක fuel tank එකක් මේකේ තියෙනවා. ඉතින් මේක පිටිපස්සට ආවම ඔයාලා බලා ගන්න පුළුවන් මේකේ lights ඇවිල්ලා තියෙන්නේ ඒ කියන්නේ tailgated set වෙලා නැහැ. light එකම දිගට ඇවිල්ලා තියෙනවා. ඔයාලා බලා ගන්න පුළුවන් මේ design මේ කාර් එකේ design එක විදියට. ඉතින් මෙතනින් 1.5 කියලා ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මේකේ engine capacity එක. ඒ වගේම S කියන්නේ මේකේ grade එක. ඉතින් ඒ වගේ SG වගේ මේකේ grades බලා ගන්න පුළුවන්. මෙතනින් model name එක ඇවිල්ලා තිනවා. ඉතින් පිටිපස්සට අර අපේ door handles වල තිබ්බා වගේම chrome finish එකක් තමයි මේකටත් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් Toyota badge එකත් chrome වලින් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. පිටිපස්සට රිය wipe එකක් තියෙනවා. ඉතින් මේක නම් ලස්සන tinted කරලා තියෙනවා. ඉතින් උඩත් ලස්සන spoiler එකක් එනවා. මේ වගේ LED light set එකක් එක්ක අපි brake lights වලට. ඉතින් පල්ලෙහාටම බලා ගන්න පුළුවන් මේ වගේ පොඩි modification ඒ කියන්නේ body kit එකක් වගේ ඇවිල්ලා තියෙනවා මේ වාහනේට. ඉතින් මේකේ නැති ඒවත් තියෙනවා. ඔයාලා බලා ගන්න පුළුවන් මේකේ silence එක වැඩි පේන්න අපිට බලා ගන්න හම්බෙන්නේ නැහැ. මෙතනිත් තමයි silence එක එන්නේ. ඉතින් හොඳ clean look එකක් පිටිපස්සට ඇවිල්ලා තියෙනවා. මේකේ එක නරකකට පොඩි හරි නරකකට මම දකින්නේ අපිට පිටිපස්සේ tailgate එක open කරගෙන button එකක් එන්නේ නැහැ මේ වාහනේ. ඉතින් අපිට යතුරු use කරලා manually තමයි මේක open කරගන්න වෙන්නේ. ඉතින් මේකේ දැකපු يعني මේකේ හැම ඔප්ෂන් එකක්ම තිබ්බට මෙතනත් අපිට ඔප්ෂන් එකක් තිබ්බනම් හොඳයි කියලා හිතනවා. එක්ක අපිට බටන් එකෙන් يعني රිමෝට් එකෙන් ඕපන් කරගන්න හැකියාව තිබුණා තවත් හොඳයි. ඉතින් ඒක මම දකින්න පොඩි අඩුපාඩුවක් නැතුව ඒ කියන්නේ ගොඩක් ඩීල් බ්‍රේක් එකක් නෙවෙයි ගොඩක් කට්ටියට තිබ්බනම් හොඳයි කියලා හිතන දෙයක්. ඉතින් 7 දෙනෙකුට සැප පහසුට යන්න පුළුවන් වාහනයක් තමයි මේ Avanza කියන්නේ. ඉතින් 7 දෙනෙක් යනවා නම් පිටිපස්සේ අපේ luggage space එක නම් පොඩ්ඩක් compromise වෙලා තියෙනවා. ඉතින් මේකේ අපිට බූට් ලිප්ටක් එන්න ඉතින් මොන බර දෙයක් දාන්න ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ මේකත් අපිට මේ සීට් එක ඉස්සරහට නවාගෙන
අපිට අවශ්‍ය නම් තව අපේ බූට් එකේ කියන්නේ ස්පේස් එක වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඒ අවශ්‍යතාවයක් තියෙනවා එහෙම කරගන්නීමේ හැකියාවක් තියෙනවා මේ වාහනේ. ඉතින් මම කිව්වා වගේ දැනට ඇත්තටම කිව්වොත් ලංකාවේ වුණත් අඩුම ගන්න පුළුවන් අඩුම 7 සීටර් වාහනේ තමයි මේ Avanza කියන්නේ. ඉතින් මේකත් එක්ක කම්පීට් කරන තව වාහන ඉන්නවා. ඒ කියන්නේ Mitsubishi Xpander වගේ වාහන තියෙනවා. නමුත් මම හිතන්නේ ප්‍රචල කියන්නේ මේකේ පොපුලරිටි එක අතින් ඉස්සරහින් ඉන්නේ මේ Avanza කියන වෙහිකල් එක. ඉතින් ඔතන මේකේ එක්ස්ටීරියර් සහ පිටිපස්ස ගැන කියන්න තියෙන පොඩ්ඩක් එන මේකේ ඇතුළට නැගලා බලමු ඒකේ විස්තර කොහොමද කියලා. ඉතින් Avanza ගේ ඉන්ටීරියර් එක පැත්තට අපිට බලා ගන්න පුළුවන්. මේක ඇත්තටම මම හිතලා කිව්වගේ සිම්පල් කාර් එකක්. හරිම සිම්පල් වෙහිකල් එකක්. ලක්ෂරි ඔප්ෂන්ස් මුකුත් නැහැ. නමුත් අවශ්‍ය ඔප්ෂන්ස් ඔක්කොම තියෙනවා මේ වාහනේ. ඉතින් මේක ඉන්ටීරියර් ගත්තම මේකේ බේජ් කලර් ඉන්ටීරියර් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් හරිම එළියයි ඉන්ටීරියර් එක මේ බේජ් කලර් එකකින්ද. ඉතින් බ්ලැක් කලර් ඉන්ටීරියර් එක ගන්න පිටවට පොඩ්ඩක් අඳුරුයි. ඉතින් අර ලොකු ලයිට් එකක් ඇතුලේ තියෙනවා මේ බේජ් කලර් ඉන්ටීරියර් එකකින් හින්දා. ඉතින් මේකේ තියෙන ඔප්ෂන්ස් ගැන කතා කරොත් අපිට බලා ගන්න පුළුවන් මේකේ ස්පීකර්ස් 6ක් ඇවිල්ලා තියෙනවා. ඉතින් හොඳ සවුන්ඩ් එකක් එන ස්පීකර් සිස්ටම් එකක් තියෙනවා. ඉතින් අපිට හොඳ ඉන්ෆෝටේන්මන්ට් ස්ක්‍රීන් එකක් සිස්ටම් එකක් තිබ්බොත් හොඳ මියුසික් එක්ස්පීරියන්ස් එකක් හොඳ එන්ටර්ටේන්මන්ට් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් මේ වාහනේදී. ඉතින් මේකේ දකුණු පැත්තෙන් පටන් ගත්තම අපිට අපේ ෂටර්ස් 4ම පවර් ෂටර්ස් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඩ්‍රයිවර් සයිඩ් ඔටෝ ඔප්ෂන් එක එනවා. ඉතින් ඒ වගේම හරිම සිම්පල් එයා වෙන්ස් එක බලා ගන්න පුළුවන් ඉන්නේ. මේ මම වැරදි නැත්තම් කොරොල්ලා 121 එකේ එන්නේ මේ එයා වෙන්ට් එකම තමයි එක දශමයක් වෙනස් නැහැ. ඉතින් cost effective method එකක්. ඒකට සමාගමට මේකට වෙන ව්‍යාව විසඳන්න ඕනේ නැහැ. වෙන වාහනවලින් දා ගන්න පුළුවන්. ඉතින් මට හොඳටම ෂුවර් මේක එන්නේ 121 එකේ එයා වෙන්ට් එක කියලා. මම වැරදි නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඉතින් මේකේ අපිට අපේ මිරර් කන්ට්‍රෝල්ස් ඇවිල්ලා තියෙනවා. අපිට ඔටෝමැටික් මිරර් කන්ට්‍රෝල්ස් ඇවිල්ලා තියෙනවා දකුණු පැත්තෙන්. ඉතින් ඒ වගේම කන්වෙන්ෂනල් විදියට අපේ වයිපර්ස් වම් පැත්තෙන් සහ සිග්නල් හෙඩ්ලයිට් වගේ දේවල් අපිට දකුණු පැත්තෙන් කන්ට්‍රෝල් ගන්න පුළුවන්. ඉතින් මේකේ ක්‍රූස් කන්ට්‍රෝල් වගේ ඔප්ෂන්ස් නම් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඩිජිටල් ස්ක්‍රීන්ස් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් මේකේ පොඩි ඩිජිටල් ස්ක්‍රීන් එකක් තියෙනවා අපේ ට්‍රිප් මීටර් එකට. ඉතින් ඊට අමතරව අපේ ගේජ් ක්ලාස් එක බලා ගන්න පුළුවන්. අපේ ෆියුල් ගේජ් එක, ස්පීඩෝමීටර් එක, RPM ගේජ් එක සහ අපේ ටෙම්පරේචර් ගේජ් එක බලා ගන්න පුළුවන්. ඊට අමතරව අපිට මැදින් ඇවිල්ලා තියෙනවා අපේ ගියර් එක ඉන්ඩිකේට් කරන ලයිට්ස් ටිකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් අර කන්වෙන්ෂනල් අපි ඉස්සර දකින්න වාහනවල තිබ්බා වගේ බලා ගන්න පුළුවන් අපේ ගියර්ස් ටික පල්ලෙහාට ලිස්ට් ඩවුන් කරලා තියෙනවා. අපි ඉන්න ගියර් එක ලයිට් එක පත්තු වෙනවා. ඉතින් ස්ටියරින් වීල් එක ගැන කතා කරද්දී හොඳ රවුන්ඩ් ස්ටියරින් වීල් එකක් තියෙන. ඉතින් අර අපි දකින්න ගොඩක් අපි සාමාන්‍යයෙන් Toyota වාහන එලවලා තියෙන කෙනෙකුට හරීම හුරු පුරුදු ස්ටියරින් වීල් එකක් තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේකේ මැදට අපේ ගේජ් ක්ලාස් එකේ කියන්නේ අපේ සෙන්ටර් කන්සෝල් එකේ මැදට බලා ගන්න පුළුවන් AC vents ඇවිල්ලා තියෙනවා. ඉතින් ටිකක් අමුතු AC vents අමුතු ඩිසයින් එකකට ෂේප් එක ඩිසයින් කරලා තියෙන AC තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් එන්ටර්ටේන්මන්ට් ස්ක්‍රීන් එක නම් අපිට අවශ්‍ය නම් වෙන එකක් දාගන්න පුළුවන් මීට අමතරව. ඉතින් මේකේ වෙන එක මදි නම් මොකද මේක එන්ටර්ටේන්මන්ට් සිස්ටම් එකට සෙට් කනෙක්ට් කරලා නැහැ. මේක වෙනම සෙපරේට් මීඩියම් එකක් තමයි මේක එන්නේ. ඉතින් බලන්න අපිට ක්ලොක් එකක් බලා ගන්න පුළුවන්. ක්ලොක්ස් සාමාන්‍යයෙන් දැන් අපිට දකින්න හම්බෙන්නේ නැහැ වාහනවල මේ වගේ මැද ලක්ෂරි වාහනවල ඇරෙන්න. ඉතින් වගේ අපිට අපේ හැසර්ස් ලයිට් ඇවිල්ලා තියෙනවා. AC කන්ට්‍රෝල් හරිම රේසි. අපිට මෙතනින් ටෙම්පරේචර් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. මෙහෙම කරකවලා අපේ ෆෑන් ස්පීඩ් එක කන්ට්‍රෝල් කරන්න පුළුවන් කරකවලා. ඉතින් ඒ වගේම ස්ටෝරේජ් ස්පේස් ඇවිල්ලා තියෙනවා. එතනින් පල්ලට අපිට බලා ගන්න පුළුවන් මේ වගේ ඇෂ්ට්‍රේ එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් දැන් එන වාහන ගොඩක් අපිට ඇෂ්ට්‍රේ බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් ඊට අතින් අපිට පර්ස් එක ෆෝන් එක වගේ දෙයක් තියන්න පුළුවන් ස්ටෝරේජ් ඒරියා එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකේ wireless charging වගේ ඔප්ෂන්ස් එන්නේ නැහැ අලුත් වාහනවල වගේ. ඉතින් හරිම කන්වෙන්ෂනල්, හරිම ස්වීට්, හරිම සිම්පල් ඉන්ටීරියර් එකක් බලා ගන්න පුළුවන්. ඉන්නේ අපිට සිගරට් ලයිට් එකක් ඇවිල්ලා තියෙනවා. වගේම අපිට අවශ්‍ය නම් 12 වෝල්ට් අවුට්ලට් එකකට හයි කරගන්න පුළුවන්. කන්වෙන්ෂනල් ගියර් සිලෙක්ට් එකක් තමයි අපිට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපිට shift lock button එකක් තියෙනවා අවශ්‍ය නම්. ඉතින් අපිට කන්වෙන්ෂනල් ගියර් සිලෙක්ට් එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ මම කිව්වා වගේ. ඒ වගේම අපිට හෑන්ඩ් බ්‍රේක් එකක් ඇවිල්ලා තියෙනවා. ගොඩක් අපි දකින වාහනවල ෆුට් බ්‍රේක්ස් ඒ වගේ දැන් ඉන්නේ පාකින් බ්‍රේක්ස්. නමුත් මේ වාහනේ අපිට හෑන්ඩ් බ්‍රේක් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව දෙපැත්තෙන් තව ස්ටෝරේජ් ඒරියාස් දෙකක් සහ පිටිපස්සෙන් තව ස්ටෝරේජ් ඒරියාවක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකේ ඇත්තටම කියන්න ලොකු දේවල් නැහැ. සන්රූෆ් මුකුත් මේ වාහනේ ඇවිල්ලා නැහැ. ඉතින් මේකේ ඩෝ බින්ස් ගැන කතා කරොත් අපිට හොඳ ඉඩක් තියෙන ඩෝ බින්ස් ඇවිල්ලා තියෙනවා. ඉතින් හොඳ ප්‍රැක්ටිකල් ඩෝ බින්ස් අපිට අවශ්‍ය දෙයක් දාගෙන යන්න පුළුවන්. අපේ වොෂින් ක්ලෝස් සාමාන්‍ය අපි දාන දේවල් තියෙන්නේ වාහනයක. ඒ වගේ දේවල් දාගෙන යන්න පුළුවන්. මෙතන ඉඳ ඇවිල්ලා තියෙනවා. ඉතින් දොරෙත් පොඩි ඉඩක් ඇවිල්ලා තියෙනවා. අවශ්‍ය දෙයක් දාගෙන යන්න පුළුවන්. මේකේ ග්ලව් කම්පාර්ට්මන්ට් එක ගැන කතා කරොත් ඇත්තටම ප්‍රමාණවත් ග්ලව් කම්පාර්ට්මන්ට් එකක් මේ වාහනේ බලා ගන්න පුළුවන්. ඉතින් ලොකුත් නැහැ, පොඩිත් නැහැ. අවශ්‍ය තරම් තියෙනවා. අවශ්‍ය දෙයක් දාගෙන යන්න පුළුවන් මේ වාහනේ. ඉතින් ඕවා තමයි මේකේ
ඉස්සරහ ඉන්ටිරියර් ගැන කියන්න තියෙන්නේ පිටිපස්ස නැගලා බලමු පිටිපස්සත් කොහොමද කියලා. ඉතින් ඇවන්ස් එකේ පිටිපස්සට ආවම මේකේ තියෙන ලොකුම විශේෂත්වය තමයි මේක 7 seater vehicle එකක් හින්දා අපිට ඇවිල්ලා තිනවා මෙතන පිටිපස්සට AC events. ඉතින් ඇත්තටම පිටිපස්සෙත් 5 දෙනෙක් යන හින්දා මේකේ රස්නියක් වැඩි වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ AC events එන එක ඇත්තටම උපකාර වෙනවා පිටිපස්ස යන කෙනෙකුට. ඉතින් ඒ වගේ මේකේ මට ඉස්සරහට ඇත්තටම කියන්න බැරි වුණා මේකේ ලස්සන ඩිසයින් එකක් මේ සීට්ස් වල ගිහින් තියෙන. ඉතින් හරිම කම්ෆර්ටබල් සීට්ස්. මම එක්ස්පෙක්ට් කරේ නෑ මේ සීට්ස් මෙච්චර කම්ෆර්ටබල් වෙයි කියලා. නමුත් හරිම කම්ෆර්ටබල් සීට්ස් තමයි. ඉතින් ලස්සන ඩිසයින් එකක් ගිහින් තියෙනවා මේ සීට්ස් වල. ඉතින් ඒ ඩිසයින් එකම අපිට අපි බලා ගන්න පුළුවන් අපෝස්ට් එකෙත් ඇවිල්ලා තියෙනවා. ඉස්සරහ සහ පිටිපස්ස. ඉතින් ඇත්තටම නයිස් ටච් එකක් ඒක මේ වාහනේ එන. ඉතින් ඊට අමතරව ලොකුවට ස්පෙෂල් දේවල් කියන්න නැහැ. මේක රියර් වීල් ඩ්‍රයිව් වෙහිකල් එකක්. ඉතින් එහෙම වුණත් අපිට හොඳ මැද යන කෙනෙකුට හොඳ ලෙග් රූම් එකක් එම තියෙනවා. ඉතින් ලෙග් රූම් ගැන කතා කරද්දී මැද යන කෙනෙකුට හොඳ ලෙග් රූම් එකක් හොඳ හෙඩ් රූම් එකක් තියෙනවා. ඉතින් ඒකෙන් කියන්නේ දෙපැත්ත යන දෙන්නට හොඳ සැප පහසුවටම යන්න පුළුවන් හොඳ ලෙග් රූම් එකක් සහ හොඳ හෙඩ් රූම් එකක් මේ වාහනේ තියෙනවා. ඉතින් මේ වගේ අපිට ස්ටෝරේජ් ඒරියස් දෙකක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම ඩෝබින්ස් ඇවිල්ලා තියෙනවා. අපිට ඕන දෙයක් දාගෙන යන්න පුළුවන්. ඉතින් හරිම ප්‍රැක්ටිකල් වාහනයක් මම ඉස්සෙල්ලා කිව්වා වගේ. ඉතින් මේක විශේෂම දේ තමයි මේක 7 seater vehicle එකක් කියන එක. ඉතින් අපි මේකේ පිටිපස්සේ කියන්නේ third row seats වලට ගිහිල්ලා බලමු. ඒක නගින්න කොච්චර අමාරුද, බහින්න කොච්චර අමාරුද. ඒක නැග්ගට පස්සේ අපිට තියෙන දේවල් කොහොමද, leg room එක, head room එක දේවල් අපි දැන් කතා කරමු. ඉතින් මේ වාහනේ 7 seater එකක් හින්දා මේක විශේෂම දේ තමයි මේකේ third row seats එක. අපි දැන් third row seats වලට නැගලා බලමු මේක නගින්න බහින්න කොච්චර අමාරුද, කොච්චර head room එකක්, කොච්චර leg room එකක් තියෙනවද, මොනවද තියෙන options වගේ දේවල් අපි දැන් බලමු. ඉතින් මේකට පිටිපස්සට නගින්න අපිට තියෙන්නේ වාහනෙන් ඇහැලා මේ second row seats අපිට ලේසියෙන් මෙහෙම නවා ගන්න පුළුවන් හැකියාව තියෙනවා ඉස්සරහට. ඉතින් නවාගෙන අපිට මේ වගේ පිටිපස්සට ගොඩ වෙන්න පුළුවන් මේ වාහනේ. ඉතින් ඔයාලට මම පේන්නේ නැති හින්දා මම ඕන්න මේකත් ඉස්සරහට නවන්නම්. right. දැන් ඔයාලට පේනවා ඇති කොච්චර රූම් එකක් තියෙනවද කියලා. මම මේක වහන්න. ඉතින් මං ඉස්සරහා මම සැපටම හිටියානේ. ඉතින් මම එහෙම ඉඳලත් මම පිටිපස්සේ ඉඳගත්තා මට හොඳ ලෙග් රූම් එකක් තියෙනවා. ඉතින් මගේ දනිස් ගෑවුනාට මම හිර වෙලා නැහැ. ඉතින් හොඳ හෙඩ් රූම් එකක් තියෙනවා. ඒ වගේ අපිට අල්ලගෙන යන්න පුළුවන් මේ වගේ හුක්ස් ඇවිල්ලා තියෙනවා. ඉතින් පිටිපස්සෙත් යන දෙන්නට දෙපැත්තේ හොඳ ස්ටෝරේජ් ඒරියස් දෙකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් වගේම වතුර බෝතලයක් වගේ දෙයක් දාගෙන යන්න පුළුවන්. මේ පැත්තේ ඉන්න කෙනාට මෙයාට බෑ. අවසනාවකට අපිට මේ වින්ඩෝ එක මේ ග්ලාස් එක අරින්න බෑ. ඉතින් මේක වැහිලා තියෙන්නේ අපිට හුලං අවශ්‍ය නම් ඉස්සරහා දෙක විතරයි අරින්න පුළුවන්. ඉතින් අවශ්‍ය නැහැ අතර මේකේ AC එක හොඳටම ප්‍රමාණවත් මං හිතන්නේ පිටිපස්සෙන් 5 දෙනාට. ඉතින් ඔය තමයි මේකේ third row seats ගැන කියන්න තියෙන්නේ. ඉතින් ඔය තමයි මේකේ ඉන්ටීරියර් ගැන කියන්න තියෙන්නේ. ඉතින් ඕවා තමයි Toyota Avanza වාහන ගැන කියන්න තියෙන. ඉතින් මේ වගේ වාහනයක් අරන් අපි ඊළඟ සතියේ බලාපොරොත්තු වෙන අද ගිහිල්ලා එන්න. මේ ඔබේ වාහන සින සැබෑ කරන ලංකාවේ එකම 7 රිය 7 සමගින් මම චානුක.